good morning යාළුවෝටම අද මම කියලා දෙන්න යන්නේ කොහොමද ඩිලිට් වෙච්ච ෆොටෝස් වීඩියෝස් අපව අපේ ෆෝන් එකට ගන්න කොහොමද කියලා තමයි මේක මේ වැඩේ කරන්න අපිට ෆෝන් එක රූට් කරලා තියෙන්න ඕන ෆොටෝ විතරක් ගන්නව නම් රූට් කරන්න ඕන නෑ වීඩියෝ එහෙම ගන්න නම් රූට් කරලා තියෙන්න ඕන අනිවාර්යෙන් මේකට තියෙනවා ඇප් එකක් මෙන්න මේ ඇප් එක බලමු එකෙන් කොහොමද කරන්න කියලා මේ විදිහට ඕපන් කරගන්න ඊට පස්සේ ඔයගොල්ලන්ගේ root access එක ඉල්ලාවි ඒකට allow දෙන්න ඊට පස්සේ එතන තියෙනවා start basic photo scan කියලා ඒකෙන් පුළුවන් no root කියලා දෙනවා root නැතුව පුළුවන් ඒක කරන්න නැත්නම් අපිට වීඩියෝ එකක් එහෙම මේ වීඩියෝ එකක් එහෙම රිකවර් කරගන්න ඕන නම් මේ තියෙන්නේ 5GB වගේ අපේ ස්ටෝරේජ් එකේ කොටස් පෙන්නන්නේ මේක තෝරලා මෙතනින් තෝරන්න පුළුවන් මේ ඕන දෙයක් ගන්න පුළුවන් mp3 ඕනම දෙයක් ගන්න පුළුවන් මම මෙතනින් තෝරනවා mp4 අපිට වීඩියෝ විතරයි දැන් ඕන ඊට පස්සේ මෙහෙම ටික වෙලාවක් යනවා මෙහෙම ටික වෙලාවක් ස්කෑන් වෙනවා අපි බලමු ටික වෙලාවක් ස්කෑන් වෙන දීලා ඔබට පේනවා ඇති මෙගාබයිට් 12ක විතර වීඩියෝ එකක් ආව රිකවරි වුණා මම තවත් මේක ස්කෑන් කරන්න යන්නේ මෙතනින් නවත්තනවා මම පෙන්වන්න මේක දැන් ආපහු අපේ රිකවරි කරලා මේ ස්ටෝරේජ් එකට ගන්න කොහොමද කියලා එහෙම කරලා මෙතන තියෙනවා රිකවර් කියලා ඒක දෙන්න ඊට පස්සේ අවශ්‍ය තැනක් තෝරගන්න එනවා මෙතනින් දෙන්න මේ දෙවෙනි ඔප්ෂන් එක ගිහලා අපිට ඕන තැනකින් දෙන්න මම දෙන්න මෙතන Android කියන තැනට නිකම්ම දෙන්නම් ඔහම ඔය දැන් අපිට පේනවා ඇති saved successfully කියලා වැටුණා අපි ගිහින් බලමු තියෙනවද කියලා මේ තියෙනවා ඇති මේ වීඩියෝ එක මේ තියෙන්නේ මෙගාබයිට් 12.9 ගානේ වීඩියෝ එක මම ඕන මේක ඩිලීට් කරලා බලන්න අපි ආයෙ ගිහින් ස්කෑන් කරමු මම ආවම මේක ගිහලා ස්ටෝරේජ් එක තෝරලා mp4 දීලා ස්කෑන් කරන්න දැන් පේනවා ඇති ආපහු මේ වීඩියෝ එකම ආවා අපි ආයෙ ඒක රිකවරි කරමු මෙහෙම ගිහිල්ලා මේ රිකවර් දීලා මේ ක්ලවුඩ් වලට ඩ්‍රොප්ස් බොක්ස් වලට එහෙම තමයි මේ පළවෙනි ඔප්ෂන් එකේ තියෙන අපිට ස්ටෝරේජ් එක සේව් කරගන්න දෙවෙනි ඔප්ෂන් එකේ මම ආපහු එතෙන්ටම ගිහිල්ලා දෙන්න Android වලට දුන්නේ ඔව් හරි එතනම දෙන්න ඕකේ කරන්න හරි තව අහුවෙනවා එක එක වීඩියෝ මම එකක් දෙන්න අපි ගිහින් බලමු දැන් තියෙද කියලා ඔබට පේනවා ඇති වීඩියෝස් දෙකම තියෙනවා මේකේ ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඕන කෙනෙක්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මම හිතනවා යාළුවන්ට තේරෙන්න තියලා වීඩියෝ එකක් රිකවර් කරගන්න හැටි හොඳ එහෙමනම් ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න ෂෙයා කරන්න අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු